ඈ ලයිට් බිල 5602යි 702යි. 702ක් වැඩියෙන් ඇවිත් නේද? ඔව් ඉතින්. අර එළි වෙනකම් ෆෑන් දාගෙන බුදියද්දි ලයිට් බිල් වැඩි වෙන්නේ නැතුව හිටපන්කෝ. දීමු ගලපන් මේ ලයිට් බිල. තව ෆෑන් දාගෙන බුදියපන්. දවල්ටත් ෆෑන් දාගෙන බුදියපන්. ලයිට් බිල වැඩි කරලා මේ අම්මව මරාගෙන කාපන්. අයියෝ අම්මේ, මේ ෆෑන් තියෙන රස්න වෙලාවට දාන්න තමයි. අනිත් එක පුදුම රස්නයක් රෑට තියෙන්නේ. මට නින්ද යන්නෙත් නෑ. ආ දැන් එතකොට උඹද ලයිට් බිල් ගෙවන්නේ මමද? මම ගිහිල්ලා මගේ කාමරෙන් ෆෑන් එක හංග ගන්නවා. අහුවෙන්න තියෙන හින්දානේ මේ හැමදේම. නැත්තම් මේ කරුමෙන් නිදහස් වෙන්න බෑනේ දෙයියනේ. ඉතින් ගිහින් තියාගන්න. මට මොකද? අප්පා පුදුම රස්නයක් නේ අප්පා තියෙන්නේ. ආ අම්මේ, දැන් එතකොට ඔයා ෆෑන් දාගෙන ඉන්නකොට ලයිට් බිල් යන්නේ නැද්ද? ඈ? හැදූ වැඩූ අම්මට නේද මේ ගිමේ ෆෑන් දාගෙන බුදියන්න එපා කියලා බනින්නේ? දැන් උඹද ලයිට් බිල් ගෙවන්නේ මමද? අම්මනේ. එහෙනම් දැන් මගෙන් ෆෑන් පාරක් වන්න නැතුව පල මෙතනින්..